මේ මිහින් මණ්ඩලෙ ඉස්සෙල්ලාම පහළ වුණ රහතන් වහන්සේ අඤ්ඤා කොණ්ඩඤ්ඤයන් වහන්සේ. මිහින් මණ්ඩලේ පහළ වුණ ඉස්සෙල්ලාම රහතන් වහන්සේ. උන්වහන්සේ තමයි සංසාරයෙන් එතරට වැඩිය පළවෙනි එක්කෙනා ශ්‍රාවකයන් අතර. උන්වහන්සේ තමයි නිවන් සුවය විඳපු පළවෙනි කෙනා ශ්‍රාවකයන් අතර. මේ තමයි බුදුරජාණන් වහන්සේ කරා අමා නිවනට සොයාගෙන එන විමුක්ති දරුවන්ගෙන් ඉස්සෙල්ලාම ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ වැළඳගත්ත දරුවා අඤ්ඤා කොණ්ඩඤ්ඤ. බුදුරජාණන් වහන්සේ චිර රාත්‍රඥෝ ධර්මය අවබෝධ කරගෙන බොහෝ රාත්‍රී ගත වෙච්ච අමා නිවන වැඩිපුරම භුක්ති විඳ ශ්‍රාවකයා කියන අදහසින් අඤ්ඤා කොණ්ඩඤ්ඤන් වහන්සේ අගතනතුරු ලැබුවා. බුදුරජාණන් වහන්සේ ළඟට නිවන් සුව විඳ කෙනා. මේ කඨිනේ සාංඝිකයි කියනකොට එතන ඉන්නේ පටන් ගන්නෙ නේ. ඔතන තමයි නවතින්නේ. සංඝයා ගිහිල්ලා ගිහිල්ලා නවතින්නේ කොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේ ළඟ. මේ සිවුර අතින් අතට අතින් අතට අතින් අතට ගියොත් ශ්‍රාවකයන්ගේ ඒ සිවුර නවතින්නේ කොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේ ළඟ..